ආයුබෝවන් වාසනාවන්ත හැමෝටම ඔන්න ඔයාලට තොරතුරු LK channel එකෙන් අදත් අරගෙන ආවා කුරුඳු අක්කරයක්. මෙතන ගාව සින්නක්කර ඔප්පු තියෙන කුරුඳු අක්කරයක් තියෙනවා. හොඳට කුරුඳු තියෙනවා ඉඩමේ. වාර නැතුව තියෙනවා මේ මට්ටමේ ඉඩමක්. ඉතින් ගන්නවයි කියන එක විකුණන්නෙත් නෑ මේ වගේ මට්ටමේ තියෙන ඉඩමක්. කලාතුරකින් තමයි ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ලැබෙන ලොකුම අනගි අවස්ථාවක් තමයි මේක. සින්නක්කර ඔප්පුව තියෙන්නේ, ප්ලෑන් එක තියෙනවා, ඒ සියල්ලක්ම තියෙනවා. ඉඩම තියෙන්නේ ඇල්පිටිය දකුණු මාගල. දකුණු මාගල කියන හරිය තමයි තියෙන්නේ. ඌරගස් මං හන්දිය අම්බලන්ගොඩ ප්‍රධාන පාරේ ඉඳලා ඉඩම තියෙන හරියට මීටර් 400ක් වගේ තමයි තියෙන්නේ. ඉතින් අරගන්න කෙනෙක් ඉන්නවා නම් දුරකථන අංකේ දානවා, ඒකට කෝල් එකක් ගන්න. WhatsApp හරහා වුණත් කමක් නෑ. ඔයාලට සියලු විස්තර ටික දැනගන්න පුළුවන්. ඉඩම බලන්න යන්න පුළුවන් වෙලාවක් වෙන් කරගත්ත ගමන් ඉඩම බලන්න යන්න පුළුවන්. ඉක්මනින්ම වැඩි දවසක් තියෙන එකක් නම් නෑ. ඒ හින්දා අරගන්න අවශ්‍ය අය ඉන්නවා නම් ඉක්මනින්ම කෝල් කරන්න දාන නම්බරයට. ඉතින් මේ මතක් කරන්න ඕනේ චැනල් එකට එන කට්ටිය ඉඩම් අඩුවට ඉඩම් නිවාස සොයනවා නම් ටවුන් එක කිට්ටුවෙන් ඉඩම් සොයනවා නම් අනිවාර්යෙන් චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් බටන් එක ඕල් දාගන්න. එහෙම කරොත් ඉතින් ඔයාලට පුළුවන් අපි ඉඩමක ගේක මේ වීඩියෝ එකක් දැම්ම ගමන්ම වීඩියෝ එක බලාලා අරගන්න පුළුවන් ඉක්මනින්ම. නම් ඔයාලට සුබ දවසක්. ආයෙත් අරගෙන එනවා නැවතත් වීඩියෝ එකක්. කරන්දෙනිය කිට්ටුවෙන් ගේනවා. ප්‍රධාන පාර මූලතේ ඉඳලා ඉඩම් කෑල්ලක් අරගෙන එනවා. එහෙනම් ඔයාලට ජය වේවා. සියලු දෙනාටම කියන්නේ මේ ඉක්මනින්ම අරගන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කෝල් එකක් දෙන්න.